ශ්‍රී ලංකා ක්‍රිකට් කණ්ඩායම ලෝක කුසලානයේ සුදුසුකම් ලැබීමේ තරඟවල පෙන්නපු දක්ෂතාවත් එක්ක තමන්ගේ කාණ්ඩේ පළවෙනි තැන අරගෙන තමයි ඉදිරි වටේට යන්නේ. ඒ කියන්නේ අපි යන්නේ අමාරු ඒ කාණ්ඩේට. ලොක් ෂූර ඕස්ට්‍රේලියාව අනුෂූර නවසීලන්තය වගේම එක් දින ලොක් ෂූර එංගලන්ත කණ්ඩායමත් ඉන්නේ මේ කාණ්ඩේ. ඒ නිසා මේ කාණ්ඩේට වැටුණු එක අපිට බැලු බැල්මටම ඒ තරම් හිතකර නැහැ. අපිට මෙහෙම වෙන්නේ එක්සත් අරාබි කණ්ඩායම නැමීබියා කණ්ඩායම පරාජයට පත් කිරීමත් එක්ක. තරගාවලිය ශ්‍රී ලංකාව පරාද කරලා ආරම්භ කළ ගමන නැමීබියා කණ්ඩායම සුපිරි 12 අතරට යයි කියලා බොහෝ දෙනා අනාවැකි කිව්වට අවසානයේ එහෙම වුණේ නැහැ. තරගාවලිය තම මුහුණ දුන්න තරඟ දෙකෙන්ම පරාද වෙලා හිටපු එක්සත් අරාබි කණ්ඩායම තරගාවලියෙන් ඉවත් වුණත් ගියේ යන යකා කොරහත් බිඳගෙන යනවා වගේ නැමීබියා කණ්ඩායමක් තරගාවලියෙන් ඉවත් කරගෙන. ඒ වගේම ශ්‍රී ලංකාව ප්‍රසාද ලකුණු සටහනේ පළවෙනි තැනට පත් කරලා තමයි UAE කණ්ඩායම ගෙදර යන්නේ. මේ තරගයේදී තරගයේ වීරයා බවට පත් වෙන්නේ මොහමඩ් වසීම්. ලකුණු 50ක් ලබාගෙන වසීම් පන්දුයවල කඩුල්ලක් දවාගන්නේ අවසාන පන්දුවාරයේ එක්ක පන්දුවාර දෙකක් යවලා ලකුණු 16කට කඩුලු දෙකක් දවාගෙන. හැබැයි තරගයේ වෙනස් කරන ඉනිම් වගේම ආරම්භයේ නැමීබියා කණ්ඩායමේ ගමන බාල කරන ගේම ගැහුවේ බැසිල් හමීඩ්. මන්දගාමි ඉනිමට පණ දෙන බැසිල් අවසාන මොහොතේ පිටියට ඇවිත් පන්දු 14කින් 6 පහර දෙකකුත් 4 පහර දෙකකුත් එක්ක ලකුණු 25ක් ගන්න සමත් වෙනවා. ඒ ඉනිමත් එක්ක තමයි එක්සත් අරාබි කණ්ඩායම ලකුණු 150 ආසන්නයට යන්නේ. ඊට පස්සේ ලකුණු 149ක් හඹා යන්නේ නැමීබියා කණ්ඩායමේ කඩලු දෙකක් ලකුණු 17කට දවාගෙන නැවත බැසිල් කියන සාධකය නැමීබියාවට හරස් වෙනවා. මේ දක්ෂතාවත් එක්ක අවසානයේ ලකුණු 7කින් පරාද වෙන නැමීබියා කණ්ඩායමට ගෙදර යන්න වෙනවා. ඒකම දිනපු බැසිල්ලාත් ගෙදර යනවා. ඔය විදිහට කවුරුත් නොහිතපු විදිහට තමයි ලෝක කුසලානයේ සුදුසුකම් ලැබීමේ ශ්‍රී ලංකා කණ්ඩායම හිටපු කාණ්ඩේ තරඟය අවසන් වෙන්නේ. මේ වීඩියෝ දිනපතා බලන්න අපත් සමග එකතු වන්න. ඔබ තවමත් අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම අපිව subscribe කරන්නත් ක්‍රිකට් වලට කැමති ඔබේ යහළුවෙකුට බලන්න මේ වීඩියෝ එක share කරන්නත් අමතක කරන්න එපා. ක්‍රිකට් වීඩියෝ නම් දෙස් අපිට තවත් අලුත් වීඩියෝවකින් හමු වෙන තෙක් ක්‍රිකට් ලංකාවෙතින් ඔබට සුබ දවසක්.